December 13 වනදා නෙළුම් පොකුණේදී Neth News. අයිබෝවන්. මධ්‍යචාර ධර්ම සුරකිමින් ඉදිරිපත් කරන Neth News උදෑසන ප්‍රවෘත්ති ප්‍රකාශයයි මේ. Neth News මැදිරියේ සිට මම සමීර බණ්ඩාරවීරකෝන් ප්‍රවෘත්ති සංස්කරණය සමන්ත කුමාර. ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල. පීඩන උපාතය තමිල්නාඩු වෙරළ දෙසට වැසි අඩුවෙයි ගංවතුර බලපෑම තවතුරටත් ජනාධිපති මාධ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් තනතුර ජාත්‍යන්තර සම්මාන දිනු මාධ්‍යවේදියෙකුට හිමිවන ලකුණු බස් සහ ලොරි ආනයනය ළඟදීම මෝටර රථ ගෙන්වීම මාර්තු අග සිට ප්‍රභාත් ජයසූරිය ශ්‍රී ලංකා ටෙස්ට් වාර්තාවක් අලුත් කරයි. නවතම JVC portable party speaker සඳහා හඳුන්වා දීමේ දීමනා දැන් via bounce.com වෙතින්. Neth News ඔබ වෙනුවෙන් දිවි හිමියෙන්. Neth News. නිර්දිග බෙංගාල බොක්ක මුහුදු ප්‍රදේශයේ පවතින ගැඹුරු පීඩන උපාතය වයඹ දෙසට ගමන් කරමින් තමිල්නාඩු වෙරළ දක්වා ගමන් කිරීමට වැඩි හැකියාවක් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඒ අනුව එම පද්ධතිය මගින් දිවයිනේ කාලගුණයට වන බලපෑම අද දිනෙන් පසු අවම වනු ඇති බවයි අද උදෑසන නිකුත් කෙරුණු කාලගුණ අනවකයෙහි දැක්වෙන්නේ. දිවයිනේ උතුරු සහ උතුරු මැද පළාත්වලත් ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේත් විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි අතර උතුරු පළාතේ ඇතම් ස්ථානවලට මිලිමීටර 100කට වැඩි තද වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළා. ඒ සම්බන්ධයෙන් වැඩිදුරටත් කරුණු දැක්වූ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් අතුල කරුණානායක මහතා. දිවයිනාවට නිතදිග බෙංගාල බොක්ක ප්‍රදේශයේ කියන ගැඹුරු අවපාතය මේ වන විට විශේෂයෙන්ම තිරිකුණාමලයේ ඉඳන් කිලෝමීටර් 290ක් ඈතට ගමන් කරමින් පවතිනවා. හැබැයි ඒක තියෙන්නේ ඊසන දිශාවේ. කංකසන්තුවේ සිට කිලෝමීටර් 240ක් වගේ අසන්න අගයක් තමයි තියෙන්නේ. ඒතර මේ පද්ධතිය දැන් දිවයිනෙන් බැහැරට ගමන් කිරීම සිදුවෙමින් පවතිනවා. හැබැයි මේ පද්ධතිය ඊටාම හිමින් යන්නේ. නමුත් මේ පද්ධතිය තුළ තියෙන බලපෑම ක්‍රමක්‍රමයෙන් අඩුවීමක් තමයි අපි අපේක්ෂා කරන්නේ. ඒතර මේක 30 වෙනිදා විතර වගේ වෙනකොට තමයි තමිල්නාඩු වෙළබඩ තීරයට යන්නේ. මුලින් ප්‍රකාශ කළ ආකාරයට මේක සුලිගුණාට බාට පරිවර්තනෙන්නේ නැහැ කියන එක දැනට පේනවා. නමුත් මේක දැන් ගැඹුරු පීඩන අවපාතයක් හැටියට තියෙන්නේ. හැබැයි මේක පීඩන අවපාතයක් බවට අඩුවෙමින් තමිල්නාඩු වෙරළබඩ තීරයට ඇතුළේ යන ලකුණු හෙට උදේ වෙනකොට වගේ පවතිනවා. කෙසේ නමුත් මේ තත්ත්වයේ වක්‍ර බලපෑම තමයි දැන් තියෙන්නේ. ඒ වක්‍ර බලපෑම හේතු කොටගෙන උතුරු ඊට අමතරව තිරිකුණාමලයේ සහ උතුරු මැද වගේ පළාත්වල කඩින් කඩ වැසි හෝ ගිගුණු සහිත වැස්සේ තවදුරටත් බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මේ පළාත්වල උතුරු සහ තිරිකුණාමලයේ වගේ දිස්ත්‍රික්කවල සමහර ස්ථානවලට මිලිමීටර 75-100 මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. දිවයිනේ අනෙකුත් පළාත් හැටියට ගත්තම වයඹ, බස්නාහිර, සබරගමු, මධ්‍යම වගේ පළාත්වල තැනින් තැන වැසි හෝ ගිගුරුන් සහිත වැස්සවල්පයක් ඇතිවීමේ තත්ත්වයන් තියෙනවා. ඊට අමතරව අනෙකුත් පළාත්වල සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ ඇතිවන ගිගුරුන් සහිත වැස් තත්ත්වයන් තමයි නිර්මාණය වෙන්නේ. පවතින අධික වැසි සහ අපදා හේතුවෙන් පුද්ගලයන් 401,707 දෙනෙකු පීඩාවට පත්ව සිටිනවා. ආපදා මරණ 12ක් වාර්තා වී ඇති බවයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පැවසුවේ. මේ දක්වා වාර්තා වී ඇති පූර්ණ නිවාස හානි ගණන 102ක්, අර්ධ නිවාස හානි 1,952ක් වාර්තා වී තිබෙනවා. ආරක්ෂිත ස්ථාන 345ක, තාවකාලිකව රඳවා සිටින පුද්ගලයන් ගණන 36,330ක්. මේ අතර ගත වූ පැය 24 තුළ වර්ෂාවේ අඩුවීමක් දක්නට ලැබෙන බවයි වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසන්නේ. කෙසේ වෙතත් වාරි ජලාශ බොහෝමයක් වාන්දම්මින් පවතින බැවින් පහත්බිම් ආශ්‍රිතව පවතින ගම් වතුර තත්ත්වය ඉදිරි දින කිහිපයේද පවතින යුතු බවයි වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ ජලවිද්‍යා හා ආපදා කළමනාකරණංශයේ වාරිමාර්ග ඉංජිනේරු සකුරා දිල්තාරා මහත්මිය පැවසුවේ. ගත වූ පැය 24 තුළ දිවයිනේ බොහෝ ප්‍රදේශයන්ට සැලකිය යුතු වර්ෂාපතනයක් ලැබුණේ නැහැ. මෙම වර්ෂාව
ජනතාවෙහි යම් අඩුවීමක් නිරීක්ෂණය කරනු ලබනවා. අද දිනය තුලත් ඒ වගේම මෙම තත්ත්වය හමුවේ වාරිමාර්ග දෙපාර්තමේන්තුව මගින් නිකුත් කරන ලද හැඩෝය, දැදුරුඔය, මහවැලිගඟ සහ මුන්දිනියාරු ද්‍රෝණි සඳහා ගංවතුර අනතුරු ඇඟවීමේ නිවේදන ඉදිරි පැය 48 දක්වාද දීර්ඝ කරනු ලැබුවා. මෙම තත්ත්වය හමුවේ වාරි ජලාශ බොහෝමයක් තවමත් වාන්දමමින් පවතින නිසා මෙම තත්ත්වය තවදුරටත් ඉදිරි දින කිහිපය තුලත් පවතිනු ඇතැයි විශ්වාස කරනවා. විශේෂයෙන්ම වාරිමාර්ග දෙපාර්තමේන්තුව මගින් නලැත්තු කරනු ලබන ප්‍රධාන ජලාශ බොහොමයක් වගේම මධ්‍යම පරිමාණ ජලාශ බොහොමයකුත් තවමත් වාන්දමීම සිදුවන නිසා මෙම ගංවතුර තත්ත්වය තවදුරටත් ඉදිරි දින කිහිපය තුළ පැවතීමේ දැඩි ඉඩකඩක් පවතිනවා. දැදුරුවේ රාජාංගනය යාන්නෝය යන ජලාශවල වාන්දරට විවෘත කර ඇති බැවින් පහළ ප්‍රදේශවල තවදුරටත් විශාල ජලකඳක් මුදාහැරෙන බවයි මෙහිදී වැඩිදුරටත් ප්‍රකාශ කෙරුණේ. අද අලුයම වන විට දැදුරුවේ ජලාශය තප්පරයට ගණනි 12,325 ධාරිතාවයකින් ජලය මුදා හැරීම සිදුවනවා. ඒ වගේම රාජාංගනය ජලාශය තප්පරයට ගණනි 14,020 ඒ වගේම යාන්නෝය ජලාශය තප්පරයට ගණනි 16,313 ධාරිතාවයකින් ජලය මුදා හැරීම සිදුවෙනවා. කෙසේ වෙතත් මෙම ගංවතුර අවදානම ඉදිරි දින කිහිපය තුළ ක්‍රමයෙන් පහව යනු ඇතැයි අපේක්ෂා කරනවා. එහෙත් තවමත් මෙම ගංවතුර අවදානම පවතින ප්‍රදේශයන්හි පහත් බිම්වල මෙම ගංවතුර තත්ත්වය පවතින නිසා එම පහත් බිම් හරහා වැටී ඇති මාර්ග භාවිතා කිරීමේදී එම රථ වාහන රියදුරන් සහ ඒ වගේම මහජනතාව දැඩි සැලකිල්ලෙන් කටයුතු කිරීම අත්‍යවශ්‍ය වෙනවා. තවමත් මෙම ගංවතුර අවදානමෙහි බලපෑම් දැඩිව බොහෝ ප්‍රදේශයන්හි පවතින නිසා ඒ පිළිබඳව දැස් සැලකිල්ලෙන් කටයුතු කිරීම අත්‍යවශ්‍ය වෙනවා. ජනාධිපති මාධ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් තනතුරට ලෝක ප්‍රකට මාධ්‍ය ආයතනයක සේවය කළ සම්මානනීය මාධ්‍යවේදියෙකු පත් කිරීමට නියමිත බව වාර්තා වෙනවා. එම තොරතුරු ඇතුළු දේශපාලන කරලී මෙතෙක් හෙළි නොකළ තොරතුරු ඔබ වෙතගෙන එන නෙත් නිවුස් කනින් කොනින් ඇසුණු කතා විශේෂාංගය දැන්. පසුගිය දවසක තිබ්බා අනුර කුමාර දිසානායක ජනාධිපතිවරගේ උපන්දිනේ. මේ උපන්දිනේ ඉතින් කේක් කපලා එහෙම හොඳට සැමරුවා කියලා කතා බහක් ගියා. හැබැයි ඇත්තටම කොහෙලා බලද්දි සිද්ධ වෙලා තියෙන එහෙම කේක් කපලා එහෙම සැමරුම් කිසිම දෙයක් සිද්ධ වෙලා නැහැ. එදා වෙ රණවිරු සැමරුමට ගිය වෙලාවේ ඔය පොපි මලක් එහෙම ගහලා ඔය ඉවෙන්ට් එකට ගිය වෙලාවේ කේක් එකක් කපලා ඔය බර්ත්ඩේ එක සැමරුවා කියලා තමයි කට්ටිය කතා වෙලා තියෙන. හැබැයි අපිට වාර්තා වෙන විදිහට නම් මේ උත්සවයට ගිහිල්ලා ජනාධිපතිවරයා කාමරයකට ගිහිල්ලා තමන්ගේ පාඩුවේ ඉඳලා තියෙනවා කේක් එහෙම එවුව මුකුත් කපලා නැහැ. හැබැයි ඔය පළවත් ඔෆිස් එකේ කට්ටිය කේක් එහෙම කපලා ජනාධිපතිවරයාගේ උපන්දිනයට ඒ කට්ටිය එකතු වෙලා පොඩි සැමරුමක් කරලා තිනවා. හැබැයි ජනාධිපතිවරයා ඒකට ගිහිල්ලා නැහැ කියලා තමයි අපිට වාර්තා වෙන්නේ. අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා ජනාධිපති ධුරයට පත් වුණාට පස්සේ කරන වැඩ ගැන ඉස්සෙල්ලාම සහ පැහැදිලිව නිවැරදිව තොරතුරු කිව්වේ අපි. ඒකට හේතුව ඒ තොරතුරු වෙන කාටවත් හම්බුනේ නැති නිසා. එහෙම කියපු තොරතුරු ලක්ෂ ගණනින් YouTube නැරඹුම් වාර සංඛ්‍යාවක් වාර්තා කරමින් පහුගිය මාසෙ පුරාම අතිශය ඉහළ ජනප්‍රියත්වයක් සහිතව ප්‍රචාරය වුණා. දැන් අපි ඔබට කියන්න සූදානම් වෙන්නේ ඒ වගේ වැඩක් ගැන. ජනාධිපතිවරයා ජනාධිපති කාර්යාලයේ ඉඳන් මුදල් අමාත්‍යාංශයට යන්නේ ඔබ හිතන්නේ කොහොම කියලාද? ජනාධිපති කාර්යාලයේ ඉඳන් මුදල් අමාත්‍යාංශයට ජනාධිපතිවරයා දවසක් පයින් ගියා. මේ පයින් යන්නේ ගෝල් ෆේස් එක පැත්තෙන් තමයි යන්නේ. මේ කාර්යාල දෙකම තියෙන්නේ බොහොම එක ළඟ. ආරක්ෂකයනුත් පිටිපස්සෙන් වටේ ගිහිල්ලා තියෙනවා. ගෝල් ෆේස් එක පැත්තෙන් මෙහෙම යනකොට බස්වල යන අයයි වාහනවල යන අයයි බලනවලු කවුද අප්පා මේ යන්නේ ආරක්ෂකයව පිරිවරාගෙන කියලා බලද්දි අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයාලු ජනාධිපති කාර්යාලයේ ඉඳන් මුදල් අමාත්‍යාංශයට මේ පයින්ම යමි ඉඳලා තියෙන්නේ. රාජ්‍ය සාහිත්‍ය උත්සවයේ තිබ්බා පහුගිය බදාදා. මේක තිබ්බේ අරලියගහ මන්දිරේ. බොහෝ දෙනෙක් බලාගෙන හිටියේ අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා මේකට එයි කියලා. හැබැයි ජනාධිපතිවරයා මේකට ආවේ නැහැ. ඒකට හේතුව හදිසි මීටින් එකක් කැඳෙව්වා. මේ මීටින් එක කැඳෙව්වේ ඒ වෙද්දි පැවතිච්ච ආපද තත්ත්වය පිළිබඳව සාකච්ඡා කරන්න. ආපද තත්ත්වය පිළිබඳව සලකා බැලිය යුතු, සොයා බැලිය යුතු සියලුම නිලධාරීන් මේ වැඩේට කැඳෙව්වා. අග්‍රාමාත්‍ය ප්‍රියවත් කැඳෙව්වා. මේ වැඩේට කැඳවලා සියලු දෙනාට අදාළ උපදෙස් දුන්නා. ඒ දුන්න උපදෙස් මොනවද කියලා Neth News අපි ඔබට කිව්වා. ඒ ටික බැලුවේ නැත්නම්
නැත්නම් අපේ YouTube නාලිකාව වගේම net news total එකේ අපගේ web අඩවියේ තියෙනවා. ඒ meeting එක හින්දා ජනාධිපතිවරයා රාජ්‍ය සාහිත්‍ය උත්සවයට සහභාගී වුණේ නැහැ කියලයි දැන් වාර්තා වෙන්නේ. දැන් තියෙනවනේ නියම කතාවක්. අරලියගහ මන්දිරේ ජනප්‍රියතම තැනක්නේ. ජනප්‍රියම ගොඩනැගිල්ලක්. දේශපාලඥයින් මාරු වෙනකොට අරලියගහ මන්දිරේ ගැන විවිධ ප්‍රවෘත්ති මැවෙනවා. මේ ආණ්ඩුව ආවට පස්සෙත් අරලියගහ මන්දිරේ ගැන විවිධ ප්‍රවෘත්ති මැවුණා. ඉස්සෙල්ලා මැවෙච්ච ප්‍රවෘත්තිය තමයි අර පාර විවෘත කරපු එක. අවුරුදු ගානකට පස්සේ වහල දෙවිච්ච පාර විවෘත කරපු එකත් එක තමයි අරලියගහ මන්දිරේ කතාව උනේ. ඊට පස්සේ කතා වෙච්ච දේ තමයි අග්‍රාමාත්‍යවරිය අරලියගහ මන්දිරේ නෙමේ ඉන්නේ ඇයිගේ පෞද්ගලික නිවසක ඉන්නවා කියන එක පිළිබඳවත් අපි තමයි ඉස්සෙල්ලාම ඔබට තොරතුරු කිව්වේ. ඒකත් එක්කත් ආයෙ පාරක් අරලියගහ මන්දිරේ කතා බහට ලක් වුණා. දැන් අපි අද මේ මොහොතේ කියන්න සූදානම් වෙන කතාවත් එක්ක ආයෙත් පාරක් අරලියගහ මන්දිරේ කතා බහට ලක් වේවි. අරලියගහ මන්දිරේ ඉස්සර නම් පාවිච්චි කරේ ඔබ දන්නවා දේශපාලන රැස්වීම තියන්න. දැන් මේ වර්තමාන ආණ්ඩුව අරලියගහ මන්දිරේ පාවිච්චි කරන්නේ රාජ්‍ය උත්සව තියන්න. ඒ කියන්නේ රාජ්‍ය සාහිත්‍ය උත්සවය වගේ. ඒකට හේතුව තමයි අරලියගහ මන්දිරේ තියෙන විශාල රැස්වීම ශාලාවක්. කලින් නම් මේ රැස්වීම ශාලාව පාවිච්චි කරේ මේක හැදුවේ ওই දේශපාලන රැස්වීම වගේ තියාගන්න. මොකද සෑහෙන පිරිසක් මේකේට ගෙන්නලා ඉඳවන්න පුළුවන් නිසා. දැන් මේ ආණ්ඩුව ඒකේ තියන්නේ සාහිත්‍ය උත්සව වගේ දේවල් කියලා තමයි අපිට වාර්තා වෙන්නේ. අනුර කුමාර දානක ජනාධිපතිවරයාගෙන කියාගෙන ආපු හින්දා මේ කතාවත් කියලා වැඩේ ඉවර කරන්න. ලෝක ප්‍රකට මාධ්‍ය ආයතනයක වැඩ කරපු ප්‍රකට මාධ්‍යවේදියෙක් වගේම සම්මානනීය ජනප්‍රිය දක්ෂ ඡායාරූප ශිල්පියෙකු ලංකාවට ඇවිල්ලා ඉන්නවා. ඔහු විදේශ රටක ජීවත් වෙච්ච පුද්ගලයෙක්. ඔහු ලංකාවට එන්නේ ජනාධිපතිවරයා ළඟට. ජනාධිපතිවරයාගේ මාධ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විදිහට. දැන් ජනාධිපතිවරයාගේ මාධ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විදිහට ඉන්නේ නජිත් ඉන්දික. නජිත්ට ජාතික ලැයිස්තු മന്ത്രി ධූරයක් ලැබිලා ඔහුට පාර්ලිමේන්තු යන්න සිද්ධ වෙන නිසා ඒ පුරප්පාඩු සම්පූර්ණ කරන්න තමයි මේ ලෝක ප්‍රකට මාධ්‍ය ආයතනයක වැඩ කරන මේ ජනප්‍රිය සම්මානනීය ඡායාරූප ශිල්පියා ලංකාවට එන්නේ. ඔහු වෙනුවෙන් වැඩ බාර ගැනීමට නියමිතව තිබෙනවා. ඔන්න අපි තමයි මේක ඉස්සෙල්ලාම කිව්වේ. නජිත් ඉන්දික ගැනත් පහුගිය සමයේ කතා වුණා නම් වැඩිපුර ඒ net fm සිවණමානේ වැඩසටහන හරහා ඔහු ජාතික ජනබල වේගයේ සම්පත් දායකයෙකු ලෙස සහභාගී වෙච්ච වැඩසටහන දහස් සංඛ්‍යාත YouTube නැරඹුම් වාර සංඛ්‍යාවක් වාර්තා කරමින් ජනතාව අතරට ගියා. එහිදිත් නජිත් ඉන්දික ගැන සෑහෙන කතා බහට ලක් වුණා. සාහිත්‍ය ගැන කතා කරපු හින්දා පියදාස වැලිපැන්න ගැන කතා නොකරම් බෑ. ඔහු රාජ්‍ය සම්මානලාභී ලේකකෙක්. ඔහුගේ අවමංගල්‍ය උත්සවයේ කුද්දා පැවැත්තුණා. මේකට මේ බුද්ධ ශාසන සහ සංස්කෘතික කටයුතු අමාත්‍යවරයා වන මහාචාර්ය හිනුදුම සුනිල් සෙනවි ගිහිලා තියෙන රෑ 11ට විතර. ඒකට හේතුව තමයි ඊට පහුවෙනිදා රාජ්‍ය සාහිත්‍ය උත්සවයේ තියෙන්න තිබ්බා. ඒකට වෙලා විතුරු කරගන්න ඕන හින්දා මේ අමාත්‍යවරයා මලගෙදර ගිහිලා තියෙන්නේ රෑ 11ට විතර. පැය දෙකක් විතර මලගෙදර හිටියා කියලත් ඔන්න අපිට වාර්තා වෙනවා. ආණ්ඩුව කරන වැඩ ගැන ආණ්ඩුවේ කතානි කිව්වේ. දැන් අපි විපක්ෂ පැත්තට යන්. විපක්ෂයෙන් දැන් ප්‍රවෘත්ති මේ දවස්වල මැවෙන එක ටිකක් අඩුයි. මොකද ජාතික ලැයිස්තු മന്ത്രി දූර අරමුද බෙදා ගැනීමේ සාකච්ඡානේ වැඩිපුර තියෙන්නේ. ඔය අතරතුරේදී කණින් කොණින් ඇසුණු කතා අපිට වාර්තා වුණා මෙන්න මෙහෙම ප්‍රවෘත්තියක්. අලුතින් කඩිමුඩියේ පටන්ගත්තු දේශපාලන පක්ෂයක් විශේෂයෙන්ම පහුගිය මහමැතිවරණයේ කාලේ කඩිමුඩියේ පටන්ගත්තු දේශපාලන පක්ෂයකට අපේක්ෂකව හොයාගන්න බැරුව ලොකු අරමුදයකට පත් වෙලා තියෙනවා. මහමැතිවරණයේ සමය විශේෂයෙන්ම නාම යෝජනා දෙන්න ඉස්සෙල්ලා. මේකට සල්ලි පම්ප් කරන එක්තරා ප්‍රකට ව්‍යාපාරිකයෙක් ප්‍රධාන අපේක්ෂක තෝරගන්න අඩුමතරමින් කියන්නේ ඔහුට ඕනේ ඒ කියන පුද්ගලයාව යවන්න නම් පාර්ලිමේන්තුවට ඔහු වට අනිත් පුද්ගලයෝ එකතු වෙනවනේ. අර ඒ කියන පුද්ගලයා ඒ වගේ චරිත සොයාගද්දි ඒ වගේ ප්‍රධාන චරිත වෙනුවෙන් එක් පුද්ගලයෙකුට රුපියල් මිලියන 100ක් වගේ වියදම් කරන්න ලෑස්ති වෙලා හිටියා කියලා දැන් ඔන්න දේශපාලන වේදිකාවේ තිරේ පිටපස කතා විමින් ඉන්නවා. අඩුමතරමින් ඒ දේශපාලන පක්ෂයේ පිහිටෝ පුද්ගලයාටවත් පාර්ලිමේන්තුවට එන්න හම්බුනේ නැහැ. ඒ තරමටම කට්ටිය හොයාගන්න අමාරු වුණාලු මේ දේශපාලන පක්ෂයට නාම යෝජනා දෙන්න. කොහොමද නාම යෝජනා දීලා මහමැතිවරණ ඉදිරිපත් වුණා. හැබැයි කාටවත් පාර්ලිමේන්තු රන් යන්න හම්බුනේ නැහැ. සමග ජනබල වේගයේ පැත්තෙන් නැහුනොත් එහෙම මේ දවස්වල වැඩිපුරම කතා වෙන්නේ මේ ජාතික ලැයිස්තු മന്ത്രി ධූර ටික බෙදා ගැනීම සම්බන්ධයෙන් සාකච්ඡා. මේ සාකච්ඡා මේ දවස්වල පොඩ්ඩක් ඇල්මරුණු ස්වභාවයෙන් ගියත් දැන් ඒව යලිත්තතාවක් පණ ගැහිලා පටන් ගන්න නියමිතව තිබෙනවා මේ සතියේදී. ඒකට හේතුව තමයි ඊයේ පක්ෂ මහලේකම් රජිත් මද්දුම් බණ්ඩාර තමන්ගේ විදේශ සංචාරය අවසන් කරලා ලංකාවට ආවා. ඔන්න ඊට පස්සේ දැන් මේ සාකච්ඡා යලිත් ආරම්භ කරලා කොහොමත් ඉතාමත්ම නුදුරු දිනකදී විශේෂයෙන්ම ලබන සතිය වගේ වෙද්දී මේ ජාතික ලැයිස්තු മന്ത്രി ධූර ලබා දෙන්නේ කාටද කියන එක සම්බන්ධයෙන් අවසන් එකඟතාවයකට එන්න නියමිතව තියෙනවා කියලා වාර්තා වෙනවා. ඒ වගේම තමයි සමගි ජනබල වේගයේ මන්ත්‍රීවරු මේ දවස්වල සෑහෙන කතා බහ කරමින් ඉන්නවා. විශේෂයෙන්ම මහමැතිවරණයේදී මෙච්චර ඡන්ද ගාණක් අඩුුනේ කොහොමද කියන එක සම්බන්ධයෙන් මේ දවස්වල වැඩිපුර කතා බහ කරමින් ඉන්නවා කියන එක තමයි වාර්තා වන්නේ. ඒ වගේම එක්සත් ජාතික පක්ෂියත් සමගි ජනබල වේගයත් එකතු කරන්න පුළුවන් කොහොමද කියන එක පිළිබඳවත් වැඩිපුර මේ දවස්වල සාකච්ඡා කරමින් ඉන්නවා කියලා තමයි දැන් වාර්තා වෙන්නේ. දේශපාලන වේදිකාවේ තිරේ පිටුපස අලුත් කතා එක්ක අපි හම්බ වෙනවා ලබන සතියේ. කණින් කුණින් ඇසුණු කතා. කණින් කුණින් ඇසුණු කතා.
Neth News Kanin Konin Nasun Kata Vishishangi Sampurna Video Neth News YouTube Nalikavata Pivisa Narambe Haki. Wahana Anayata Yali Avasara Himivimedi Palamu Adheriyarthe Bas Saha Lori Rathagennimata Avasara Himivunu Athi Bava Lanka Wahana Anayana Karuwange Sangame Pavasanawa. Ehi Sabhapati Indika Sampath Merenchige Mahata Pavasuwe Mem Wedasatahane Palamu Adhera Sandaha Tawat Dina Kihipayak Athulata Mudal Amatyanshaye Avasara Himivunu Athi Bavai. Kaanda 3ak wasen kiyanne api wahana anayana karana pratipattiyen sansun karana kamituwak hadala thiyena mudal amatyanse e gatha thirnayak thamai kaanda 3kin wahana anayana karana ඉතින් පළවෙනි කාණ්ඩය හැටියට දැනට ඒ කමිටුවෙන් දැස්තිලා සිග්නයක් ගත්ත බස් කේන්ද දැන් ඒක ආනන පාලක දෙපාර්තමේන්තුව හරහා රජයට දැන් ඉදිරිපත් කළා තිබෙන මම හිතන දවස් කිහිපයකින් ජනාධිපතිතුමා තමයි දැන් ලැමතිින් ඔහු තමයි ආනන පාලක දෙපාර්තමේන්තුවේ අමාත්‍යවරයන් ඉතින් සාස්තන් කෙරුවට පස්සේ බස් ස්ථානයෙන් දැන් ප්‍රකෘති වෙයි ඉතින් ඒ වගේම තමයි ඒ කමිටුවෙන්ට මුදල් අමාත්‍යංශයෙන් නෙමෙයි මහ බැංකුවෙන් කියලා තියෙනවා ලබන අවුරුද්දේ මිලියන 800ක පමණ ඩොලර් පමණ මුදලක් වෙන් කළ දෙන්න පුළුවන් බව ඉතින් ඇත්තටම ඕකේ මම හිතන්නේ තිබුණේ පළවෙනි එක මේ මම හිතන්නේ බස් ලෝරි ගේන්න කාණ්ඩෙට දෙවෙනි එක තිබුණේ සාමාන්‍ය මෝටර්සයිකල් ඒ වගේ දේවල් ප්‍රකෘති කරන්න හැබැයි මම හිතන්නේ පළවෙනි එක හෙද්දි බස් එන්නේ ওই දෙක තුන කියන එකම එකපාරට ජනවාරි විතර රජය මගින් වෙයි වාහන අනේනේ දෙවන සහ තුන්වන අධීර යටතේ මෝටර රථ ගෙන්වීම ලබන වසරේ මාර්තු සහ අප්‍රේල් මාසයේ අතර කාල සීමාවේදී ආරම්භ වනු ඇති බවද ලංකා වාහන අනේන කරුවන්ගේ සංගමේ සභාපතිවරයා වැඩිදුරටත් සඳහන් කළා. ඒ ජනවාරි වාහන අනේනේදී අනිවාර්යයෙන් යම් කිසි ක්‍රමවේදයක් හැදෙන්න ඕනේ. ඒ කියන්නේ ලංකාවේ මුදල් සංචිත ආරක්ෂා වෙලා ඒ වගේම අවුරුදු 4ක් යානනේ ශේෂ්ඨේ උම අමාරු වෙන පිරිසක් ඒක නිසා ලොකු ආයතනයක් තියෙනවා. ඒ වගේම මේ සාමාන්‍ය පාවිච්චි කරපු වාහන තමයි ලංකාවේ වැඩිපුරම ඇවිල්ලා තියෙන්නේ ජපාන ඒ ජපාන් රටින් ජේඩීඑම් කිසි නියමනයක් හැදෙන්න ඕනේ. ඒ වගේ ආනයන කරුවන් ලියාපදිංචි වෙන්න ඕනේ. මේක නියමනයක් වෙන එක තමයි මේ ප්‍රතිපත්ති හැදෙන කමිටුමගෙන් කෙරුවේ. ප්‍රතිපත්ති වශයෙන් මේ සාමාන්‍ය తాවකාලික නමතාලලා තියෙන වාහන කාර් වෑන් එහෙම ගේන එක ඒක ගැසත් මගින් නිදහස් කෙරුවොත් ඊට පස්සේ කියන්නේ ජනවාරි පෙබරවාරි නිදහස් කෙරුවොත් මාත්‍රාත්මකව ඉතිරි රටක වාහනෙන් පටන් ගන්නවා. භාවිත කළ වාහන ආනයනයේදී දැනට පවතින සීමා ලිහිල් කරගත් හොත් රජයට වැඩි ආදායමක් ලබා ගැනීමට සහ විදේශ විනිමය ඉතිරි කරගැනීමේ හැකියාවක් පවතින බවද ලංකා වාහන අනයන කරුවන්ගේ සංගමේ සභාපති ඉන්දික සම්පත් මෙරෙන්චිගේ මෙහිදී පෙන්වා දුන්නා. හැමදාම සම්මතිකව ඉන්න මුදල් අමාත්‍යංශ ලේකම්වරු අමාත්‍යවරු බහුජාතික සමාගම් අලුත් වාහන ගෙන්න නැත්ෙක්ට විවිධ විශේෂ පාසිතක අපි මේ රටට ගැලපෙන වාහන ගෙන්න නවත්තලා විදේශ විනිමය ගොඩක් නාස්ති කරුවා. අපි විශේෂ ඉල්ලීමක් කරුවා ලෝකෙ දිනු රටවල් පවා කරනවා ඒ මහ ජනතාවගෙන හිතලා හොඳ අඩුවිරි හොඳ වාහනයක් ගන්න ජපාන රටේ වාහන අවුරුදු 7 කරන් ආනයන කාලෙ සීමා කාර් වෑන් අපි 7 කරන් වාහන අංක තහඩු නිකුත් කිරීමට අදාළව පැවති ගැටලුකාරී තත්ත්වය අවසන් කර අංක තහඩු නැවත නිකුත් කිරීම ආරම්භ කර ඇති බව මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව පවසනවා. වාහන අංක තහඩුවක් ලබා ගැනීම සඳහා කිසියම් අයකු මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව වෙත මුදල් ගෙවා එය මෙතෙක් ලබාගෙන නොමැති නම් දෙසැම්බර් මාස 15 පෙර ඒවා ලබා ගන්නා ලෙසයි මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් ජෙනරාල් නිශාන්ත අනුරුද්ධ වීරසිංහ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. තාවකාලික අංක තහඩු භාවිත කරමින් මාර්ග තුල රථවාහන ධාවනය කිරීමට ලබා දී තිබූ අවසරය එළඹෙන දෙසැම්බර් 15 දිනේ නවලංගු වෙනවා. ඒ අනුව తాවකාලික අංක තහඩු භාවිත කරමින් ධාවනය වන රථවාහන සම්බන්ධයෙන් දෙසැම්බර් 15 පසු පොලිසිය නීතිමය ක්‍රියාමාර්ග ගනු ඇති බවයි මෝටර රථ ප්‍රවාහන කොමසාරිස්වරයා නිකුත් කළ මාධ්‍ය නිවේදනයේ දැක්වෙන්නේ. සංචාරක ශ්‍රී ලංකා කණ්ඩායම සහ දකුණු අප්‍රිකානු කණ්ඩායම අතර පැවැත්වෙන පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයේ තුන්වන දිනේ අදයි. ඒ තරගයේ නතර කරන විට සිය දෙවැනිම ක්‍රීඩා කළ දකුණු අප්‍රිකානු කණ්ඩායම කඩලු තුනක් දැවී ලකුණු 132ක් ලබා ගනිමින් ප්‍රබල තත්වයක පසු වුණා. ශ්‍රී ලංකා කණ්ඩායම සිය පළමුවෙනිම වෙනුවෙන් සියලු දෙනා දැවී රස් කළේ ලකුණු 42ක් පමණයි. එය ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ ශ්‍රී ලංකා කණ්ඩායමක් දැවී ගිය අඩුම ලකුණු සංඛ්‍යාව ලෙසටයි ඉතිහාසයට වාර්තා වන්නේ. දකුණු අප්‍රිකානු කණ්ඩායම ඊයේ දිනේ නිමාව විට ශ්‍රී ලංකා පළමුවෙනිමට වඩා ලකුණු 281ක් ඉදිරියෙන් සිටියා. ඒ තවත් ලකුණු 7ක්
අතතිවයි. දිනේ නිමවන විට නොදෙවි 15 පහර දෙමින් සිටි ට්‍රිස්බින් ස්ටබ්ස් ලකුණු 17ක් සහ නායක ටෙම්බා බවමා ලකුණු 24ක් රස කරගෙන සිටියා. පන්දවීමේදී ප්‍රභාජ් ජයසූරිය ලකුණු 48කට කඩලු දෙකක් දවා ගත්තා. ප්‍රභාජ් ජයසූරිය මෙම තරගයේදී සිය ටෙස්ට් ක්‍රිකට් දිවියේ කඩලු 100 සම්පූර්ණ කිරීමට සමත් වූ අතර ඒ සඳහා ඔහු ක්‍රීඩා කර ඇත්තේ ටෙස්ට් තරඟ 17කට පමණයි. ඒ අනුව ශ්‍රී ලංකාව වෙනුවෙන් වේගවත්ම ටෙස්ට් කඩලු 100 වර්තා කළ පන්දු යවන්නා ලෙසටයි ඔහු ඉතිහාසයට එක් වුණේ. එමෙන්ම ඔහු ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ වේගවත්ම කඩලු 100 දවාගත් පන්දු යවන්නන්ගේ ලැයිස්තුවේ දෙවන ස්ථානයට පත් වීමටද සමත් වුණා. එංගලන්තයේ නියෝජනය කළ ජෝර්ජ් ඇල්ෆ්‍රඩ් ලෝමන් ටෙස්ට් තරඟ 16කදී කඩලු 100ක් දවා ගනිමින් ලෝක ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ වේගවත්ම කඩලු 100 දවාගත් පන්දු යවන්නා ලෙස පළමු ස්ථානයේ රැඳී සිටිනවා. Neth News Nimawa Milang Neth News Dahawal 12ට එතෙක් පෑන් පෑ Neth Top News of the Hour බලාපොරොත්තු වන්න. වැඩිතරතුරු සඳහා Neth News YouTube නාලිකාවට සහ netnews.lk අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. Neth News ඔබ වෙනුවෙන් දිවි හිමියෙන් අයස්කන්ධය December 13 රෑ 7ට නිලුම් පොකුණේදී ප්‍රවේශපත් mytickets.lk අමතන්න 0112 50 70 80